අපි දැන් මේ පටන් ගන්න අවුල් ව්‍යාපාර 2005 උසස් පෙළ ආපු ප්‍රශ්නේ. හරි. ඒ ප්‍රශ්නේ මුලින්ම අපි කියවලෙමු. හරි. මුලින්ම අංජු සහ සංජු 2014 4 දින හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරන ලදී. හවුල් ව්‍යාපාර ගිවිසුමේ කොන්දේසි පහත පරිදි වේ. අංජු සහ සංජු අතර ලාභ දෙකට එක අනුපාතයට බෙදාගෙන. ඒ කියන්නේ අංජුට 2යි සංජුට 1යි. සෑම හවුල්කරුවෙකුම මාසයට රුපියල් 40000ක මාසික වේතනයක් හිමි වේ. 40000ක මාසික වේතනය. හවුල්කරුවන්ට ප්‍රාග්ධනය මත 10%ක වාර්ෂික පොලියක් හිමි වේ. ඊට පස්සේ හවුල්කරුවන් විසින් ලබා දෙන ණය සඳහා වාර්ෂික 6%ක පොලියක් හිමි වේ. හවුල්කරුවන්ට අදාළ සියලු ගනුදෙනු ඔවුන්ගේ ජංගම ගිණුම් මගින් වාර්තා කළ යුතු වේ. 2015 3.31 දිනට හවුල් ව්‍යාපාරයේ ශේෂ පිරික්සුම පහත පරිදි වේ. දේපළ පිරියතා උපකරණ ධාරණ වටිනාකම 4800යි. දේපළ පිරියතා උපකරණ මත ෂෙයර් 600යි. වෙළඳ ලැබිය යුතු දෑ 900යි. බැංකුවේ ඇති මුදල් 130යි. ප්‍රාග්ධන ගිණුම් අංජු 1800යි සංජු 1300යි. 2014 8.1 දින අංජු ලබා දුන් ණය 10යි. වෙළඳ ගෙවිය යුතු දෑ 340යි. විකුණුම් 6100යි. ගැනුම් 2500යි. මේයුම් වියදම් 820යි. අංජුට ගෙවූ වැටුම් 200යි. අංජුගේ ණය මත ගෙවූ පොලිය 30යි. සංජුට ගෙවූ ප්‍රාග්ධන පොලි 100යි. අංජුට ගෙවූ පොලිය 100යි. නව කාර්යාලය සඳහා ගෙවූ පොලි 360යි. හරි. අතිරේක තොරතුරු ටික බලමු. අංජුට අයිති ගොඩනැගිල්ලක ව්‍යාපාරය ආරම්භ කරන ලදී. මේ සඳහා වාර්ෂිකව රුපියල් 2,40,000ක කුලියක් අංජුට ගෙවිය යුතුය. කෙසේ වුවද ව්‍යාපාරයේ 2014 10 දින රුපියල් 3,60,000ක වාර්ෂික කුලියකට නව ස්ථානයකට ගෙන යන ලද අතර මෙම මුළු මුදල ඒ දිනම ගෙවන ලදී. දෙක තොග වාර්තාවලට අනුව 2015 3.31 දින තොගයේ පිරිවැය රුපියල් 2,50,000යි. කෙසේ වුවද අංජු සහ සංජු විසින් ලබාගත් පිළිවෙලින් රුපියල් 30,000ක් සහ රුපියල් 20,000ක් පිරිවැය වූ භාණ්ඩ තොග වාර්තාවල ඇතුළත් කර නොමැත. 2015 අප්‍රේල් මාසයේදී බෙදා හැරීමට එකක වූ භාණ්ඩ විනිමය ව්‍යාපාරයේ ලද රුපියල් ලක්ෂයක අත්තිකාරමක් ප්‍රවර්තන වර්ෂයේ විකුණුම් ලෙස සටහන් කර ඇත. අවුල් ව්‍යාපාරයේ සියලු මුදල් ගනුදෙනු බැංකු ගිණුමක් ආශ්‍රයෙන් සිදු කරන ලැබේ. 2015 3.31 දිනට ව්‍යාපාරයේ බැංකු ගිණුම් ශේෂය බැංකු ප්‍රකාශයේ ශේෂය සමග එකඟ නොවිය. පසුව කරන ලද විමර්ශනවලදී පාත දෑ එළිදරව් විය. ගනුදෙනුකරුවෙකු විසින් රුපියල් 40,000ක චෙක් පතක් බැංකුවේ ඍජුව තැන්පත් කර තිබුණි. ගනුදෙනුකරුවන්ගේ ලද රුපියල් 60,000ක චෙක් පත අකුරු වී තිබුණි. සැපයුම්කරුවෙකුට නිකුත් කරන ලද රුපියල් 50,000ක චෙක් පත ගෙවීමට ඉදිරිපත් කර නොතිබිණි. අංජුගේ ජීවිත රක්ෂණ වාරිකය ගෙවීම සඳහා නිකුත් කළ රුපියල් 10,000ක චෙක් පත ව්‍යාපාරයේ බැංකු කිරීමේ සටහන් කර නොතිබිණි. 2015 3.31 දිනෙන් අවශ්‍ය වන්නේ 2015 3.31 දිනෙන් අවසන් වර්ෂය සඳහා අවුල් ව්‍යාපාරයේ ආදායම් ප්‍රකාශනය හවුල්කරුවන්ට කරන ලද විසර්ජන යන්ද සහිතව 2015 3.31 දිනෙන් අවසන් වර්ෂය සඳහා හවුල්කරුවන්ගේ ජංගම ගිණුම 2015 3.31 තුන්වෙනියට ඕනි 2015 3.31 දිනට හවුල් ව්‍යාපාරයේ බැංකුවේ ඇති මුදල් සහ වෙළඳ ලැබිය යුතු දෑවල නිවැරදි ශේෂයන්. අපි දැන් මුලින්ම පටන් ගමු. අපි මුලින්ම අවශ්‍ය වෙන ගිණුම් වල ආකෘති ටික රූල් කරගත්තා. හරි. මුලින්ම අතිරේක තොරතුරු වලින් අපි දැන් මුලින්ම බලමු. මේමයි හවුල් ව්‍යාපාරවල හවුල්කරුවන් ව්‍යාපාරයට මදවා ගන්න පුළුවන් විශ්‍රාම යන්න පුළුවන්. ඒවා තියෙන අතිරේක තොරතුරු වල. ඒ නිසා අපි මුලින්ම අතිරේක තොරතුරු බලලා ඉමු. අංජුට අයිති ගොඩනැගිල්ලක ව්‍යාපාරය ආරම්භ කරන්න ලදී. හරි. ව්‍යාපාරයේ ගොඩනැගිල්ල අයිති අංජුට. දැන් මෙතන තව කියලා තියෙනවා හවුල්කරුවන්ට අදාළ සියලු ගනුදෙනු ඔවුන්ගේ ජංගම ගිණුම් මගින් තමයි වාර්තා කරන්නේ. අංජුට අයිති ගොඩනැගිල්ලක ව්‍යාපාරය ආරම්භ කරන්න ලදී. මේ සඳහා වාර්ෂිකව 2,40,000ක කුලියක් අංජුට ගෙවන ලදී.
කෙසේ වුවද ව්‍යාපාරයේ 2014 10 එක දින රුපියල් 3,60,000ක වාර්ෂික කුලියකට නව ස්ථානයකට ගෙන යන ලදී. අතර මෙම මුළු මුදල ඒ දිනම ගෙවන ලදී. හරි. දැන් අපි මුලින්ම කාලච්ඡේදය බලමු. 2014 4/1 ඉඳන් 2015 3/31ට. දැන් මෙතන මේමයි. මුලින්ම 4/1 ඉඳන් 10/1 වෙනකම් 10/1 වෙනකම් වාර්ෂික 2,40,000ට 240ක කුලියකට අංජුට අයිති ගොඩනැගිල්ලක තමයි ඉන්නේ. එතකොට බලමු අප්‍රේල්, මැයි, ජූනි, ජූලි, අගෝස්තු, සැප්තැම්බර් වෙනකම් තමයි ඉන්නේ. එතකොට බලමු මාස කීයද? අප්‍රේල්, මැයි, ජූනි, ජූලි, අගෝස්තු, සැප්තැම්බර් මාස 6යි. එතකොට 12න් 6යි. එතකොට එතන කුලිය කීයද? 120යි. හරි. දැන් ජංගම ගිණුම් දාමු. මං කියවනේ ජංගම ගිණුමේ කවුල් කරවන්ගේ හැම ගැලපිල්ලක්ම දාන්නේ ජංගම ගිණුමට. එතකොට ඕක ගන්න අංජු ගෙන්නේ. අංජුට 120ක් දානවා. කුලි කියලා ගොඩනැගිලි කුලි. හරි. එහෙම දැම්මා. ඊට පස්සේ 10/1 ඉඳන් ආයි 3/31 වෙනකම් ඉතුරු මාස 6. 3,60,000ක කුලියකට ඉන්නවා වෙන ගොඩනැගිල්ලක් අරගෙන. එතකොට 180යි. එතකොට මුලින්ම කුලිය කීයද? 120යි වියදම. ඊට පස්සේ 180යි. එතකොට කුලිය ඔක්කොම කීයද? මේ දෙකම එකතුව 300යි. ඒ 300 අපි වියදමක් විදියට දානවා. ගොඩනැගිලි කුලිය. ගොඩනැගිලි කුලිය. ඊට පස්සේ පළවෙනි ගැලපිල්ල ඉවරයි. දැන් අපි යන් දෙවෙනි ගැලපිල්ල. මේමයි. ජංගම ගිණුම මේ පැත්තේ. ඒ කියන්නේ බැර පැත්තේ. ජංගම ගිණුම බැර පැත්තේ තියෙන හවුල් කරවන්න ව්‍යාපාර විසින් ගෙවිය යුතු දේවල්. හර පැත්තේ තියෙන ව්‍යාපාර විසින් මේ ගෙවිය යුතු දේවල්. ගෙවපු ගණන් හෝ නැත්තම් ගැනිලි. හරි. ඊට පස්සේ දැන් බලමු. තොග වාර්තාවලට අනුව 2015 3/31 දින තොගේ පිරිවැය රුපියල් 2,50,000කි. කෙසේ වුවද අංජු සහ සංජු විසින් ලබාගත් පිළිවෙලින් 30,000ක් සහ 20,000ක් භාණ්ඩ තොග ඒ කියන්නේ ගැනිලි කරලා තියෙනවා. 30,000යි අංජු 30,000යි 30යි 20යි භාණ්ඩ ගැනිලි. භාණ්ඩ ගැනිලි එනවා. දැන් මෙතන පටන් ගත්තේ 2014 4/1 දින. ඒ නිසා මුල තොගයක් නැහැ. ගැනුම් ඊට පස්සේ ගැනුම් වලින් අඩු කරනවා භාණ්ඩ ගැනිලි. භාණ්ඩ ගැනිලි කියලා 50,000 50යි. ඊට පස්සේ ඒ නගෙන් අඩු කරනවා අග තොගය. දැන් මෙතන අග තොගය කීයක් කියලා තියෙනවද? 2,50,000ක් කියලා තියෙනවා. හැබැයි මේ 2,50,000 වෙන්නේ භාණ්ඩ ගැනිලි සටහන් කරන්නේ නැතුව. එතකොට භාණ්ඩ ගැනිලි 50,000 අඩු කරාට පස්සේ 2,50,000ක් තොගය තිබ්බා. ඊට පස්සේ 50,000ක් භාණ්ඩ ගැනිලි කරා. ඒක ගිණුම්ගත කළා නැහැ. එතකොට මේ 50,000 මෙතනන් අඩු කරනවා. එතකොට වෙන්නේ 2,02,000යි. අග තොගය කීයද? 2,02,000යි. ඊට පස්සේ පළවෙනි ගැලපිල්ලත් ඉවරයි. තුන්වෙනි ගැලපිල්ලත් ඉවරයි. දෙවෙනි එකත් ඉවරයි. දැන් තුන්වෙනි එක 2015 අප්‍රේල් මාසයේදී බෙදා හැරීමට එකඟ වූ භාණ්ඩ වෙනුවෙන් ව්‍යාපාරයේ ලද රුපියල් ලක්ෂයක අත්තිකාරමක් පෙරවර්තන වර්ෂයේ විකුණුම් ලෙස සටහන් කර ඇත. හරි. ඒ කියන්නේ දැන් කාලච්ඡේදය කවදද දැන් 2014 4/1 ඉඳලා 2014 4/1 ඉඳලා 2015 3/31 වෙනකම් තමයි කාලච්ඡේදය යන්නේ. හරිද? දැන් එතකොට මෙතන කියන්නේ 2015 අප්‍රේල් මාසයේදී බෙදා හැරීමට එකඟ වූ භාණ්ඩ වෙනුවෙන් ව්‍යාපාරයේ ලද අප්‍රේල් මාසය කියන්නේ මෙතනින් එළියේ අප්‍රේල් 4 වෙනි මාසේ. ඒව ගැන තමයි අප්‍රේල් මාසයේ අත්තිකාරමක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම අපි ආදායම් ප්‍රකාශන
ඒ කියන්නේ ආදායම් සහ වියදම් සටහන් කරද්දී අපි සටහන් කරන්නේ කාලච්ඡේදයේ ආදායම් සහ වියදම් විතරයි. කාලච්ඡේදයේ ටික විතරයි. කාලච්ඡේදයෙන් එයා ඒ කියන්නේ අත්තිකාරම් විදියට ලැබිච්ච කලින් ලැබුණ ඒවා අපි ආදායමක් විදියට සටහන් කරන්නේ නැහැ. එතකොට විකුණුම් තියෙනවා මෙතන 6100ක්. එතනින් ලැබිච්ච අත්තිකාරම් 100 අඩු කරනවා. එතකොට විකුණුම් කීයද? 6000යි. 6100න් මේ 100 අඩු කරනවා. එතකොට 6000යි. හතරවෙනි එක හවුල් ව්‍යාපාරයේ සියලු මුදල් ගනුදෙනු බැංකු ගිණුමක් ආශ්‍රයෙන් සිදු කරනු ලැබේ. 2015 3.31 දිනට ව්‍යාපාරයේ බැංකු ගිණුම් ශේෂය බැංකු ප්‍රකාශ ශේෂය සමග එකව නොවිය. පසුව කරන ලද විමර්ශනවලදී පහත වැරදි වෙනවා. පිළිදර වෙනවා. දැන් මෙහෙමයි. ඔතන තියෙන්නේ බැංකු ගිණුමක් සහ වෙළඳ ලැබිය යුතු දෑවල නිවැරදි ශේෂයන් ගන්න ඕනේ. ඒ කියන්නේ මේ ගිණුම් දෙයක් හදලා හදන්න ඕනේ. අපි දැනට මේ දෙකට අවශ්‍ය ඒවා විතරක් ඔතන තියෙන ඒ වලින් දාගමු. ඒ කියන්නේ මේ දෙකට එන ඒවා විතරක් දාගමු. හරි. ගනුදෙනුකරුවන් විසින් රුපියල් 40000ක චෙක් පතක් බැංකුවේ ඍජුව තැන්පත් කරන්න ලදී. නෑ. ඒකේ ඉන්නේ බැංකු ගිණුම සහ වෙළඳ ලැබිය යුතු දෑවලට. ගනුදෙනුකරුවන්ගේ ලද රුපියල් 60000ක චෙක් පත අගරු වීම. ඒකත් එන්නේ වෙළඳ ලැබිය යුතු දෑ සහ බැංකු ගිණුම් වලට. රුපියල් 50000ක චෙක් පතක් ගෙවීමට ඉදිරිපත් කර නොතිබිනි. ඒ කියන්නේ බැංකු සැසුම් ප්‍රකාශනය. කියන්නේ මේක මුදල් ගිණුමට ඒ කියන්නේ බැංකු ගිණුමට එන්නේ නැහැ. අංජුගේ ජීවිත රක්ෂණ වාරිකය ගෙවීම සඳහා නිකුත් කළ රුපියල් 10000ක චෙක් පත ව්‍යාපාරයේ බැංකු ගිණුමෙන් සටහන් කර නොතිබිනි. දැන් අංජුගේ ජීවිත රක්ෂණය. අංජුගේ ජීවිත රක්ෂණය කියන්නේ අපි කැනිලි. ඒ කියන්නේ අංජුගේ පෞද්ගලික ජීවිත රක්ෂණය කියනවා ව්‍යාපාර මුදලින්. රක්ෂණය අංජු මේක ගැළලි විදියට තමයි ගන්නෙ. හරි. ඊට පස්සේ අපි තේස පිරික්සමේ තොරතුරු ටික දාගෙන යමු. හරි. ශේෂ පිරික්සමේ මුලින්ම තියෙනවා ධාරණ වටිනාකම 4800යි. ඒක එන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනෙට. අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනෙ මෙතන ඉල්ලලා නැති නිසා අපි ඒක අපිට අදාළ නැහැ. ෂය 600යි. ෂය දේපල පිරියතු උපකරණ ෂය 600යි. ඊට පස්සේ වෙළඳ ලැබිය යුතු දෑ ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. බැංකුවේ ඇති මුදල් ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. ප්‍රාග්ධන ගිණුම් අංජු සංජු ඒකත් අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. 2014 8යි 1 දින අංජු ලබා දුන් ණය කීයද? 10යි. එතකොට මෙතන කියලා තියෙනවා කොන්දේසියක් විදියට හවුල්කරුවෙක් ණයක් දුන්නොත් ඒ සඳහා 106ක වාර්ෂික පොලියක් දෙනවා. එතකොට අංජු දෙන්නේ 2014 8යි 1 8යි 1 ඉඳන් 2015 3යි 31 වෙනකම් මාස කීයක් තියෙනවා? මාස 8යි. අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් ජනවාරි පෙබරවාරි මාර්තු මාස 8යි. එතකොට ඔක්කොම ණය කීයද? අංජු දෙන්නේ 10යි. 106ක පොලියා මාස 8යි. හායි
100යි 12න් 8. එතන එන්නේ 40යි. ඔව් 18 100ට 6යි. ඒ කියන්නේ අපි දන්නවා 60යි. 60න් 4න් 3ක්. හතරෙන් නෑ 3න් එකක්. ඒතර 20යි. 3න් දෙකක්. ඒතර 40යි. ඒකේ නම ණය පොලි. ඒක එතකොට දාන්නේ අපි ජංගම ගිණුමට ගලපනවා. ණය පොලි ජංගම ගිණුමට ගලපන්නේ 40යි. ඒ කවුද? ණය දීලා තියෙන අංජුනේ. ජංගම ගිණුමේ අංජුට දාන්න 40යි. හරි. ඊට පස්සේ වෙළඳ ගෙවිය යුතු දෑ. ඒක අපිට වැදගත් නෑ. විකුණුම් අපි දැම්මා. ගැනුම් 2500යි. 2500යි. ඊට පස්සේ මෙහෙයුම් වියදම් 820යි. මෙහෙයුම් වියදම් මෙතන 820යි මෙහෙයුම් වියදම්. හරි. ඊට පස්සේ ඒකත් දැම්මා. අංජුට ගෙවූ වැටුම්. දැන් අපි මං කිව්වා ජංගම ගිණුම හර පැත්තට දාන්නේ ගෙවපු වැටුම්. ගෙවපු දේවල් සහ ඒ කියන්නේ ලැබිය යුතු ඒ වලින් ගෙවපු ඒවා සහ ලැබෙන්න තියෙන ඒවා බැලට දැම්මා. ඒ කියන්නේ ගෙවපු ටික හෝ ගැනිලි ටික තමයි හරට දාන්නේ. දැන් අපි ඊට කලින් අපි බලන්න ඕනේ මෙතන හවුල් වේතන. හවුල් වේතන. ඒක බලන්නේ කොහොමද? මෙතන තියෙනවා මාසිකට හවුල් කරුවෙකුගේ වැටුම කීයද? 40000. 40000ක මාසික වේතනයක්. ඊට පස්සේ හවුල් කරුවෙක්ට මාසෙට 40000යි නම් අවුරුද්දට කීයද? 480. ඒ කියන්නේ 40 නම් 40 වැඩි කිරීම 12 480යි. හවුල් වේතන 480 ගානේ දෙන්නටම යනවා. එතකොට හවුල් වේතන 480යි 480යි අංජු සංජු. ඊට පස්සේ දැන් අපි ගෙවපු දේවල් දා. අංජුට ගෙවූ වැටුම් 200යි. ගෙවූ වැටුම් අංජුට 200යි. ඊට පස්සේ අංජුගේ ණය මත ගෙවූ පොලිය 30යි. ගෙවූ පොලි. හරි. ඊට පස්සේ සංජුට ගෙවූ ප්‍රාග්ධන පොලි. මුලින්ම ප්‍රාග්ධනයට අපි පොලි බලලෙමු. මෙතන ප්‍රාග්ධනයේ තියෙනවා අංජුට 1800යි සංජුට 1300යි. එතකොට 100ට 10යි නම් අංජුගේ මත පොලිය කීයද? 180යි. සංජුගේ මත පොලිය 130යි. ප්‍රාග්ධන පොලි. හරි. ප්‍රාග්ධන පොලි. ඊට පස්සේ ප්‍රාග්ධන පොලි වලින් ගෙවූ ප්‍රාග්ධන පොලි. ප්‍රාග්ධන පොලි. කාටද ගෙවලා තියෙන්නේ? සංජුට ගෙවූ ප්‍රාග්ධන පොලිය 100යි. හරි. අංජුට ගෙවූ කුලිය. ගෙවූ කුලි. අංජුට ගෙවූ කුලිය 100යි. හරි. ඊට පස්සේ නව කාර්යාලය සඳහා ගෙවූ කුලි 360යි. ඒක අපි ඔක්කොම කුලිය දැම්මා. හරි. හරි. අපි දැන් මේ ටික සුළු කරගෙන යමු.
2550 ගියාම 2450යි. ඒකෙන් 200ක් ගියාම 2250යි. එතකොට දල ලාභ එනවා. දල ලාභ එනවා 3750යි. මේ වියදම් ටික ඔක්කොම එකතු කරාට පස්සේ සුද්ධ ලාභ එනවා. ඒක අඩු කරලා වියදම් ටික ඔක්කොම අඩු කරාට පස්සේ එනවා. හරි. ඔක්කොම වියදම් 1760යි. මේකෙන් 1760 අඩු කරාට පස්සේ 1990යි. ඊට පස්සේ ප්‍රාග්ධන පොලේ විදිහට අපි දැම්මා අංජුට 180යි. සංජුට 130යි. ඒ ඔක්කොම ගියේ 310යි. 1990 310ක් ගියාම 80යි 1600. ඊට පස්සේ මෙතන 960යි. 960 අඩු වුණාට පස්සේ 720යි. ඒ 720 දෙකට එක විදියට ලාභය බෙදෙනවා. දැන් කාටද දෙකක් යන්නේ? දෙක යන්නේ අංජුට. 720. 720 තුනෙන් දෙකක් එක්කෙනෙක්ට තුනෙන් එකක් එක්කෙනෙක්ට. තුනෙන් දෙකක් කියන්නේ 720 තුනෙන් බෙදුවා 240යි. 240 දෙක 480යි. මෙයාට 240යි. 480යි 240යි. අංජු සංජු. හරි. ඒක දානවා හවුල් ලාභ කොටස්. ලාභ කොටස් 480යි 240යි. හරි. මෙතනත් එතකොට 720යි අන්තිමට විසර්ජනය කරාට පස්සේ ඉන්නේ බිඳුවයි. දැන් අපි ජංගම ගිණුමත් ඉවර කරලා දාමු. ඒ කියන්නේ තුලනය කරලා දාමු. හරි. මේ ටික ඔක්කොම එකතු කරාම බැර පැත්තේ වැඩි පැත්ත බැර පැත්තනේ එනවා 1300යි. ඊට පස්සේ මේ පැත්ත එකතු කරාට පස්සේ අංජුට එනවා 1300යි. සංජුට එනවා 850යි. 1300යි 850යි. 850 මේ 120 ගියාම ශේෂය පාගේ මෙතන එනවා ශේෂය ඊගේ. හරි. 850ට මේ 120 අඩු කරාම 850යි එනවා 730යි. මෙතනටත් දැම්ම 730. 1300 අංජුගේ ගණන් ටික එකතු අඩු කරාට පස්සේ එනවා 930. මෙතනටත් එනවා 930. හරි. මෙන්න මේ විදිහට තමයි ජංගම ගිණුමත් ඉවරයි. දැන් අපිට තව ඉතුරු වෙලා තියෙන්නේ බැංකු ගිණුම සහ ලැබිය යුතු ශේෂය. ලැබිය යුතු ගිණුම් වල ශේෂය. හරි. අපි දැන් බලමු. මුලින්ම අපි බැංකු ගිණුමක් කී ගිණුමක් ගමු. හරි. මේක බැංකු ගිණුම. ඊට පස්සේ තව ඉල්ලලා තියෙනවා මොනවාද? ලැබිය යුතු දේ. ලැබිය යුතු දේ. හරි. මුලින්ම අපි මේ දෙකේම ශේෂ දෙක දාලෙමු. ශේෂය කියන්නේ ඉදිරියට ආපු ශේෂය. දැන් බැංකු වල ශේෂය තියෙනවා කීයක්ද? 130ක්. ශේෂය 130යි. 130යි. දැන් මෙතන ශේෂය ලැබිය යුතු දෑවල 900යි. හරි. ඊට පස්සේ අපි පළවෙනි එක ගනුදෙනුකරුවෙකු විසින් රුපියල් 40000ක චෙක් පතක් බැංකුවේ ඍජුව තැන්පත් කර තිබුණි. දැන් බැංකුවේ ඍජුව තැන්පත් කරනවා. ඒ කියන්නේ ඒක බැංකු ප්‍රකාශයේ තියෙන. හැබැයි මම මේක බැංකු ගිණුමේ දාලා නෑ. එයා ඍජුව තැන්පත් කරන්නේ. මම දන්නේ නෑ ඇත්තටම තැන්පත් කළාද නැද්ද කියන එක. ඒ නිසා මම ඒක බැංකු ගිණුමේ දාලා නෑ.
එතකොට බැංකු ගිණුමේ මුදල් වැඩි වෙන්න ඕනේ. ඒ නිසා බැංකු ගිණුම හර. බැංකුවේ මුදල් වැඩි වෙන්න ඕනේ. 40යි. අපි ඒකට කියනවා ණයගැති ප්‍රේෂණ කියලා දාන්න. ඒ ප්‍රේෂණ ලැබිච්ච නිසා, ඒ කියන්නේ 40ක ප්‍රේෂණයක් ලැබුණා. ඒ ප්‍රේෂණය ලැබුණු නිසා ලැබිය යුතු දේ මොකද වෙන්නේ? 900ක් තිබ්බා. 40ක් ගෙවලා. හැබැයි මම දන්නේ නැහැ. එතකොට මේ 40 900න් මොකද වෙන්නේ? අඩු වෙන්න ඕනේ. ඒ නිසා ගෙවපු ගාණ එක පැර කරනවා. බැංකු. ඒ කියන්නේ ඒ වගේ ඒක දිට්ඨ සටහන වෙන්නේ. බැංකු ගිණුම හර ලැබිය යුතු දෑ බැර. 40000. දෙවෙනි එක ගනුදෙනුකරුවන්ගේ ලද රුපියල් 60000ක චෙක්පත අගරු වී තිබුණි. ගනුදෙනුකරුවන්ගෙන් ලද රුපියල් 60000ක චෙක්පත අගරු වෙලා. දැන් ගනුදෙනුකරුවෙක්ගෙන් චෙක්පතක් ලැබුණොත් අපි දන්නවා බැංකු ගිණුම හර කරා ලැබිය යුතු දෑ බැර කරා. හරි. බැංකු ගිණුම හර කරා ලැබිය යුතු දෑ බැර කරා. දැන් මේක අගරු වෙලා. බැංකු ගිණුම බැර කරා ලැබිය යුතු දෑ හර කරා. රුපියල් 60000. ලැබිය යුතු දෑ අගරු චෙක්. එතකොට බැංකු අගරු චෙක් 60. ඊට පස්සේ සැපයුම්කරුට නිකුත් කරන්න ලද රුපියල් 50000ක චෙක්පතක් ගෙවීමට ඉදිරිපත් කර නොතිබිනි. ඒ කියන්නේ තැන් ඉදිරිපත් කළ නමුත් නිකුත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්පත්. ඒව අපි දාන්නේ බැංකු සැසඳුම් ප්‍රකාශයේ. ඒක බැංකු ගිණුමේ ශේෂය හොයන්න බලපෑමක් වෙන්නේ නැහැ. අංජුගේ ජීවිත රක්ෂණ වාරිකයේ ගෙවීම සඳහා නිකුත් කළ රුපියල් 10000ක චෙක්පත ව්‍යාපාරයේ බැංකු ගිණුමේ සටහන් කර නොතිබිනි. හරි. 10000ක චෙක්පතක් නිකුත් කරලා දිනවා අංජුගේ ජීවිත රක්ෂණ වාරිකය ගෙවන්න. ඒක අපි කැන්ඩි විදියට දැම්මා ජංගම ගිණුමට. හැබැයි ඒක බැංකු ගිණුමට අපි තවම සටහන් කරේ නැහැ. ඒ නිසා බැංකු ගිණුමෙන් අඩු වෙන්නේ. ඒ නිසා බැංකු ගිණුම බැර කරා රක්ෂණ වාරිකය අංජු. හරි. දැන් අපි බැංකු ගිණුමත් ඉවරයි ලැබිය යුතු දෙයක් ඉවරයි. අපි දැන් තුනණය කරමු. 170යි. මෙතන 130යි. 70ක් අඩු වුණාට පස්සේ ඒ කියන්නේ මෙතන 70 අඩු වුණාට පස්සේ 100යි ශේෂය භාගයේ 100යි ශේෂය ඊයේ 960යි 960යි 40ක් අඩු වෙන 920යි 920යි ශේෂය භාගයේ ශේෂය ඊයේ. කොහොම ලියලා හරියන්නේ නැහැ. උත්තරේ නෑන්නේ යා අනවා කෙලින්ම බැංකුවේ ඇති මුදල් වෙළඳ ලැබිය යුතු දැන්. එතකොට මෙතනින් දාන වෙනම යටින් බැංකුවේ ඇති මුදල් දැන් මේ 100 කියන්නේ 100යි නෙමෙයි. ඒක බිංදු 3න්නේ. එතකොට ලක්ෂයයි. ලැබිය යුතු දෑ නම ලක්ෂ 20 තමයි. මෙන්න මේ විදිහට තමයි 2015 ගාන හදන්න වෙන්නේ. Talk to me, numbers never lie, add it up, that's me.